හොඳට ලාභ ලබපු ව්‍යාපාර එකපාරටම කඩාගෙන වැටෙනවා. වෛද්‍යවරුන්ටවත් ලෙඩේ හොයාගන්න බැරි විදියට ප්‍රශ්න ඇති වෙනවා. ඒ වගේම තමයි රැට නිින්ද යන්නේ නැහැ. ඇඟට පණ නැති වෙන විදිහේ අద్භූත රෝග ඔබට වෙන්න පුළුවන්, ඔබේ පවුලේ කෙනෙක්ට වෙන්න පුළුවන්. ඒ වගේ දෙයකින් පීඩා විඳිනවා. මේ වගේ වෙලාවට අපේ සමාජයේ ගොඩක් දෙනෙක් කියන්නේ එක්ක ඇස් වහක්, කට වහක්, එහෙම නැත්නම් ගොඩක් කෙනෙක් කියන්නේ හෝනියන් දෝෂයක් කියලා. මෙන්න මේ හෝනියන් දෝෂය, මේ නොපෙනෙන බලවේග මැඩපවත්තන ලංකාවේ මිනිස්සු, ලංකාවේ ගොඩක්, ඒ වගේම තමයි මේ ප්‍රකෝටිපති ව්‍යාපාරිකයෝ පවා රහසින් යන්නේ එකම තැනකට. ඒ තමයි ගම්බාර සෝනියම් දේවාලයකට. ඇත්තටම ගම්බාර දෙවියෝ කියන්නේ කවුද? මේ গুপ্ত ඇදහිල්ල පිටුපස තියෙන ජ්‍යොතිෂමය සත්‍ය මොකක්ද කියලා අපි හොයලා බලමු. ජ්‍යොතිෂයත් එක්ක මේ ගම්බාර දෙවියන්ගේ සම්බන්ධය ඇයි ජ්‍යොතිෂයේ සමහරක් අංගයන් වලදී ගම්බාර සෝනියන් දෙවියන් ඇදහිීම හෝ ගම්බාර සෝනියන් දෙවියන්ට බුද්ධ පූජාවත් පිළිවෙත් කරන්න කියලා ශ්‍රී ලංකාවේ ජ්‍යොතිෂවේදීන් කියන්නේ කියලා. ඉතින් ඔබේ ජීවිතයත් ව්‍යාපාරයත් වෙනස් කරන්න ඔබට ඒ අద్භූත වූ බලයේ ශක්තිය ගන්න රහස ගැන තමයි මේ මම කියන්න යන්නේ. මේ ගම්බාර සෝනියන් දෙවියන් කියන්නේ අපේ ජනශ තියෙන සුවිශේෂීම දේව සංකල්පයක්. එතුමට තියෙන්නේ ද්විත්ව ස්වරූපයක්. මාසේ කළුවර දින 15 කියන අවපක්ෂය රුදුරු යක්ෂයෙක් විදියට. ඒ වගේම තමයි සඳ මෝරා වැඩෙන කාලය කියන්නේ පුරපක්ෂය ශාන්ත දේවතාවෙක් විදියට ක්‍රියා කරනවා. අන්න ඒ විදිහට තමයි ඒක විශ්වාස කරන්නේ. සුදු අශ්වයෙක් පිට නැගලා රෑ යාමේ ගම්මානවල සංචාරය කරන ගම්බාර බලවේගය. ජ්‍යොතිෂයට අනුව කෙලින්ම සම්බන්ධ වෙන්නේ රාහු ශනි කියන ග්‍රහයන් දෙන්න තමයි මේ ගම්බාර සෝනියන් දෙවියන් එක්ක සම්බන්ධ වෙන්නේ. රාහු කියන්නේ මායාව, গুপ্ত විද්‍යාව, නොපෙනෙන ඍණාත්මක බලවේග, මෙන්න මේ දේවල් පාලනය කරන ග්‍රහයක්. ඒ වගේම තමයි සෙනසුරු කියන්නේ කර්මය, යුක්තිය, විශේෂයෙන්ම මේ යුක්තිය පසඳරන ග්‍රහය තමයි සෙනසුරු කියන්නේ. ඉතින් අසාධාරණයක් වුණු කෙනෙක් ගම්බාර දෙවියන්ට පලි ගැහුවම ඒ වරදකරුට අර ශනිකව දඬුවම් ලැබෙන්නේ මේ සෙනසුරුගේ අර යුක්තිය බලය. ඒ වගේම තමයි අර රාහුගේ গুপ্ত බලය. මේ සංකල්ප දෙක එකට එකතු වෙලා මෙන්න මේ ගම්බාර සෝනියන් දෙවියන්ගේ දේව සංකල්පය තුලින් එක්වරම ක්‍රියාත්මක වීම තමයි මේකේ ඇත්ත සත්‍යම ජ්‍යොතිෂ తত্ত্বය. ඒක තමයි ගම්බාර සෝනියන් දෙවියන්ගේ හරහා ක්‍රියාත්මක වෙන ශක්තිය. ඉතින් වෛද්‍ය දැන් අපි ගත්තොත් මේ ගම්බාර සෝනියන් දෙවියන් එක්ක විශේෂයෙන් මේ වෛද්‍ය ජ්‍යොතිෂය වගේ මේ අద్భుත රෝග ඒ සම්බන්ධයෙන් ගත්තත් වෛද්‍ය විද්‍යාවට අහු වෙන්නේ නැති ලෙඩ මේ දේව ශක්තියෙන් සුව වෙන්නේ කොහොමද කියලා වෛද්‍ය ජ්‍යොතිෂයට අනුව කෙනෙකුගේ මනස ඒ වගේ ස්නායු පද්ධතිය පාලනය කරන්නේ සඳු. කේන්ද්‍රයේ මේ සඳු රාහුගෙන් හරි සෙනසුරුගෙන් හරි පීඩාවට පත් වුණාම කියන්නේ සඳු රාහු යෝගයක්. ඉතින් එතකොට ඒ පුද්ගලයාට අහේතුක විදිහේ බයක් තියෙනවා. බය ඇති වෙන්න පුළුවන්. නිින්ද යන්නේ නැති වෙන්න පුළුවන්. නිකන් අර බීතිකාව වගේ තියෙන්න පුළුවන්. හදිසියෙම කලන්ත ගතිය ඇති වෙන්න පුළුවන්. හදිසියෙම කලන්ත ගතිය ඇති වෙලා වැටෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ගමේ භාෂාවෙන් කියනවා යකා ගහලා කියලා. එහෙම නැත්නම් പ്രേත දෝෂ කියලා. එහෙම නැත්නම් කියනවා මොනවා හරි මෙයාට මලගිය කෙනෙක් ඇවිල්ලා, මලගිය ආත්මයක් ඇවිල්ලා പ്രേත දෝෂයක් කියලා අන්න ඒ වගේ දේවල් කියනවා. ඉතින් ඔබ දැකලා ඇති ගම්බාර දෙවියන්ට පූජාවක් තියද්දි විලඳ, මී පැණි, ගිතෙල් මෙන්න මේ දේවල් එක්ක යම් යම් මන්ත්‍ර භාවිතා කරනවා. ඉතින් ඒ වගේම තමයි පරිසරය සුවඳවත් කරන්න පිච්චමල්, ඒ වගේ සුවඳ දේවල්, ඒ වගේ විශේෂ ශබ්ද තරංග පවා භාවිතා කරනවා. අගිල්, ඉතින් මේ වගේ විශේෂ සුවඳ ද්‍රවයන් භාවිතා කරනවා. ඉතින් මේ සුවඳ පරිසරයේ තියෙන ශුද්ධ ජීවීන්, තෘණ ශක්තියින්
මෙන්න මේ සුවඳින් විනාශ වෙනවා. ඒ වගේම තමයි මන්ත්‍රවල විශේෂයෙන් මේ සෝනියන් දෙවියන්ට කියන මන්ත්‍රවල රිද්මය ඒ කම්පනය කෙලින්ම මේ රෝගියගේ ස්නායු පද්ධතිය උත්තේජනය කළා අර මොළයේ රසායනික ක්‍රියාවලිය සමතුලිත කරනවා. ඒ දේවල් වලින් අර මානසික පීඩනය ෂණිකවම සුව වෙන්න කටයුතු සිද්ධ වෙනවා. ඉතින් ඒකත් ඒ සම්බන්ධයෙන් සත්‍ය තත්වයකින් ඒ කෙනාට සුවපත් වීමක් සිද්ධ වෙනවා. ඉතින් ඒ වගේම තමයි ලංකාවින් ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයොත් මේ ගම්බාර දෙවියන්ගේ බැතිමතුන්. එහෙම වෙන්න ප්‍රධානම හේතුව තමයි ව්‍යාපාරයකට එල්ලවන ගොඩක් වෙලාවට ඇස්වහ කටවහ ඒ වගේම තමයි භූමි දෝෂ මෙන්න භූමි දෝෂ වගේ දේවල් ඉවත් කරන්න ඒ වගේම තමයි යම් කොඩිවින යම් විදියේ දෝෂයන් ඉවත් කරන්න මේ ගම්බාර ශූන්‍යයන් දෙවියන්ට ඇති හැකියාව. ජ්‍යොතිෂයට අනුව ගත්තන් පස්සේ ඉඩකඩම් ගොඩනැගිලි වලට අධිපති වෙන්නේ කුජ ග්‍රහය. මෙන්න කුජ ග්‍රහය ව්‍යාපාරයක් කරන තැනක වාස්තු දෝෂයක්, භූමි දෝෂයක් තිබුණොත් පාරිභෝගිකව එතනට එන්නේ නැහැ. ගම්බාර. එහෙම නැත්නම් ගමබාර දෙවියන්ගේ ආශිර්වාදය ගත්තම භූමියට අධිපති මේ කුජගේ බලය ධනාත්මකව අවදි වෙනවා. එතකොට මේ ව්‍යාපාරික ස්ථානයට පාරිභෝගිකයන්ගේ හොඳ ආකර්ෂණයක් එල්ල වෙනවා. ඒක නිකන් අර චුම්බක ශේෂ්ත්‍රයක් නිර්මාණය වෙනවා වගේ ඒ ස්ථානයට. ඒ වගේම තමයි ඔබේ කේන්ද්‍රයේ රැකියාව, ලාභය පෙන්වන කියන්නේ 10 11 කියන භාවයන් වලට එල්ල වෙලා තියෙනවා රාහුගේ ඍණාත්මක විදිය බලපෑම්. අන්නේ ඒව පවා මේ ගම්බාර ශූන්‍යයන් දෙවියන්ගේ ශක්තියෙන් ඉවත් කරලා දෙනවා. ඒ වගේම තමයි ධනය ගලාගෙන යන මාර්ග විවෘත කිරීමත් මේ ශූන්‍යයන් දෙවියන්ගේ ශක්තිය හරහා ඒවත් වෙනවා කියලා තමයි මේ පූජාවන් හරහා ඉවත් වෙනවා. තමයි මේ ජ්‍යොතිෂ්‍යමය වශයෙන් මේ ගම්බාර ශූන්‍යයන් දෙවියෝ ජ්‍යොතිෂයත් එක්ක සම්බන්ධ කිරීමෙන් පෙන්눔 කරන්නේ. හැබැයි මේ අදුෂ්‍යමාන බාධක ඉවත් කරගෙන ව්‍යාපාර දියුණු කරගෙන යද්දී අපිට යම් විදියේ දේවල් සිද්ධ කරන්න වෙනවා. ඔබට පුළුවන් ඔබේ කේන්ද්‍රයේ තියෙන ග්‍රහ පිහිටීම් ග්‍රහ ශක්තියින් අනුව ඔබට ඇත්තටම යම් ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් ඒ විශේෂම රාහුගේ ශනිගේ ඒ ආදී වශයෙන් ඔබට පුළුවන් මේ ගම්බාර ශූන්‍යයන් දෙවියන්ගේ ආශිර්වාදය අරගෙන ඔබේ ජීවිතය යහපත් බවට පත් කරගන්න. ඒ සඳහා ඔබ ඔබේ කේන්ද්‍රය පරීක්ෂා කරගෙන නිවැරදිව ඒ කටයුතු සිද්ධ කරගන්න. ඉතින් ඔබ සැමට ගම්බාර ශූන්‍යයන් දෙවියන්ගේ යහපත් ආශිර්වාදය ලැබේවා. තෙරුවන් සරණයි. ඒ වගේම මතක් කරන්න ඕනේ ජ්‍යොතිෂය සහ ජ්‍යොතිෂය කියන්නේ විද්‍යාවක්, දේව ඇදහිල්ල කියන්නේ තවත් දෙයක්. නමුත් ලංකාවේ ජ්‍යොතිෂය සමගින් වගේම ලංකාව වගේම ඉන්දියාවෙත් ජ්‍යොතිෂය සමගින් දේව ඇදහිල්ල කියන එක ඉතාමත් බද්ධ වුණු දෙයක් බවට පත් වෙලා තියෙනවා. යම් කර්ම ශක්තියින් කර්ම බාධාවන් ඉවත් කරන්න දේව ඇදහිල්ල කියන එක ජ්‍යොතිෂයත් එක්ක ඉතාම බද්ධ වෙලා තියෙන දෙයක්. ඒ නිසයි දේව සංකල්පයන් මේ ජ්‍යොතිෂය සමගින් විස්තර කිරීම කරන්නේ. දේව ඇදහිල්ල හෝ දෙවියන් යදීම ඔබේ කාර්යයක්. නමුත් මේ විස්තර කිරීම කරන්නේ ජ්‍යොතිෂය සමගින් නිතරම බද්ධ වුණු සංකල්පයක් නිසා.